මෙරට ව්‍යාප්ත වෙමින් පවතින වසංගත රෝගී තත්ත්වය වැළඳීම හේතුවෙන් චිප්සිස් සංගීත කණ්ඩායමේ නායක සුනිල් පෙරේරා මහතා අද දින අලුයම අභාව ප්‍රාප්ත වුණා. මිය යන විට ඔහුගේ වයස අවුරුදු 68ක්. ඔහු රෝහල්ගත කොට ප්‍රතිකාර ලබා ගැනීමෙන් පසු සුව වී යළි නිවසට පැමිණ සිටියා. නමුත් දින 3කට පෙර යළිත් රෝහල්ගත කළ මෙතුමා තත්ත්වය උත්සන්න වීමෙන් මෙලෙස අපාතරින් නික්මී ගියා. 1952 වසරේ සැප්තැම්බර් 14 වෙනිදා උපත ලද අයිවෝ සිල්වෙස්ටර් සුනිල් පෙරේරා මොරටුව ශාන්ත සෙබස්තියන් විද්‍යාලයෙන් සහ කොළඹ ශාන්ත පීතර විද්‍යාලයෙන් අධ්‍යාපනය හැදෑරූ අයෙක්. සිය පියා විසින් ආරම්භ කරන ලද ජිප්සිස් සංගීත කණ්ඩායමට වයස අවුරුදු 11ක් සිටියේදී සුනිල් පෙරේරා මහතා එක් වූයේ 1969 වසරේදී. සුනිල් පෙරේරා මහතා සිය සොහොයුරන් වූ නිහාල්, ලාල්, නිමල් පියල් සහ තවත් ඥාති සොහොයුරන් සමග ජිප්සිස් සංගීත කණ්ඩායම මෙරට කණ්ඩායම් සංගීතයේ පෙරටිකාර සංගීත කණ්ඩායමක් බවට පත් කළා. ලිඳලඟ සංගමය, අම්මා අම්මා මේ මට, කුරුමිට්ටෝ, කැඩපතකින්, නෝනේ මගේ සුදු නෝනේ, ලුණු දෙහි, ඕයේ ඔචායේ, පිටිකොට පන්නෝනේ, සිඤ්ඤෝරේ, ඔහු සහ සංගීත කණ්ඩායම තිළින කළ ජනප්‍රිය නිර්මාණ අතර තිබෙනවා. ඔහු වෙළඳ දැන්වීම් නිර්මාණකරණයෙහිද නැතුවම බැරි කෙනෙකු වුණා. මෙතුමා වරින් වර රටේ සමාජ සංස්කෘතික දේශපාලන තත්ත්වයන් ගැන දැක් වූ අදහස්ද ආන්දෝලනයන් ඇති කර තිබුණා. සුනිල් පෙරේරා මහතා සජිත්, ගයාන්, රෙහානා සහ මනීෂා යන දරුවන් සියු දෙනෙකුගේ පියාණන්. ඔහුගේ අවසන් කටයුතු අද දිනයේදීම සිදු කරනු ඇතැයි පවුලේ ආරංචි මාර්ග සඳහන් කරනවා.